Hello, අත බලන්නේ නෑ. රෝමේ ප්‍රභයි 6 කරලා තියෙන විසිකත් අතෑරලා දාලා ඉවර තමයි තියෙන්නේ. අපි බලමු ඒක මොකද්ද කියලා. සෙට් එක බලන්න එහෙනම් කට්ටිය චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා කට්ටිය සෙට් වෙලා ඉන්න. ඉස්සරහට මේ අපි වීඩියෝ බලන්න පුළුවන්. එහෙනම් වැඩි කතා ඕනේ නෑ, අපි යන් කෙලින්ම වීඩියෝ එකට. සිතුවිලි දෙක හිත රඟපාන. ආයෙත් ඒ කලින් දේවල් අරන් හැදෙන්න ඒ ගිවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාන. රජ පවුලක ඉපදී දුප්පත් විය. වේදනාව විඳ තරම් දෛවයේ හිතවත් විය. මේ ගමනේ ආශිර්වාදේ උන්නෙත් මුල අමතක කට්ටිය. මගේ තාත්තා ඇඳට වැටුණු හින්දා මේ ඉරණම අත් විය. මට මාත් නෑ යාගේ කතා කරන්නේ නෑ තාත්තාත්. මගේ ජීවිතේ හීන හුඟක් නෑ මගේ. කුඩු බිව්වත් මගේ තාත්තා ඔය බැලුව අවුරුදු 17ක් තාත්තා අත ඇඳි. වැටුණු වෙලාවක සාතන් ඇවිල්ලා පාර පෙන්න එක මාත්‍රාවකින්. 2008 මට තැඩිය දෙන්නෙත් පණ වගේ හිටපු යාළුවා මගේ. එළියට දේවල් පේන්නේ නෑ අලු යට ගින්දර ඇවිලීලා. මං පසෙකට හැරුණා නැවතීලා අමුතුම කාලයක් පැමිණීලා. තරවටු කරනවා කාලය යාළුවෝ එක්ක ඉන්න බෑ ඇලවිලා. අම්මා තාත්තා මගේ පවුලට ඇරෙන්න කාටවත්ම නෑ කැපවීලා. රවටයි අපිව විශ්වාසේ මත් ලෝලියෙක් වුණා පිස්සාසේ. මං තටු කපලා මග අතෑරලා දාපු කුරුල්ලෙක් වුණා හිස් අහසේ. නෑ සොඳුරු ඒ මාරම කාලයක් අඳුරු. ලේ බින්ද ඝනකමට වඩා වැඩි ඒ මගේ ඇහෙන් වැටුණු කඳුළු. මගේ තටු බලන් දින් දෙව්වා මං තනියෙන්ම. දෛවයත් මාව වැට්ටුවා මං හිතගත හැම පඩියෙන්ම. වැස්සක් ලං වෙනකොට සැරසෙයි හැම කඩියෙක්ම. අත්දැකීම් බහුල වෙද්දි දැනෙයි දේවල් කලියෙන්ම. මතකයන් තියලා යන්න ආසයි මං පියඹා යන්න. පුතා ඇවිත් මට කියනවා තාත්තා මට පුළුවන් දැන් ආ යන්න. මමත් ඉන්නේ හරි පීඩනෙන් මං කියනවා පුතේ ඔයා යන්න. මං හුරු වුණා 1000ක් ප්‍රශ්න අස්සෙත් උඹලට ගීයක් ගායන්න. සිතුවිලි දෙක හිත ඇත්තටම ඒක නම් හර්ට් ටචින් මියුසික් ට්‍රැක් එකක්. කට්ටියට අහන්න පුළුවන් විදිය එකක්. ඇත්තටම සුපිරි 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 කියන්නේ සුපිරි. ආයෙත් ඒ කලින් දේවල් අරන් හැදෙන්න ඒ ගිවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාලා. දේවල් ඒ වචන වලින් නිනු බෑ. හදවතේ වචනෙන් නම් කියන්න බෑ. සරි සරයි හිත තනියෙම රෑ. අතර මං වුණොත් ආයෙත් අන් ඉතින් එන්න බෑ. රෑ තවත් පසු තැවිල්ලෙන් පිරුණු නෑ තවත් හදවතක් තම් පිඟුණු. පබෙට ගොදුරු වෙලා අඳුරු බෑ. ඒ අතර ඇත්ත දේවල් තැන් තැන් මටත් අමතකයි. අඩෝ අඩෝ සුපිරි ටික්ස් කෝඩ් වල අමතක කරන්න බෑ. ඌ නම් බැට්ටේ. ඌගේ වචන අපේ මොලේට ගිහිල්ලා වෙනම එකක් කරලා තමයි එළියට එන්නේ. කියන්නේ අපි බලන් පට්ට ඇත්තටම කියනවා. මොකද ඒක නම් මාරයි ඈ. ඒක දැනෙන විදිය අමුතුයි. ඒක සුපිරි ඒක එළ කිරි. නෙමෙයි ශ්‍රේෂ්ඨ කනට ගන්න නෑ මං බොරු කේස් බේස්. අද වගේ නෙමෙයි හෙට මීට වැඩිය වැඩ දානවා මං රැප් ක්ෂේත්‍රේ. දෛවයේ දොරටු විවර කරා මං මිනිස්සුන්ට හොඳ නිතර කරාපන්. රාජාලියෙක් මෙන් කටුක කාලයක් ඇස් පන පිට මං ඉවර කරා. කාලය ගෙවේවි මගේ ජීවිතය පෑනත් එක්කම වියපත් වෙයි. මම සින්දුවක් ගානවා කියද්දිත් මාව වට්ටන්න හදපු උන් බියපත් වෙයි. හොඳ දේ කරාම සොබා දහම් විසින් දෛවය නිසි ලෙස ලියලා දෙයි. මං මැරුණත් මගේ සින්දුත් එයි. උඹලට ජීවිතේ කියලා දෙයි. මට ඕන දේ නෙමෙයි මං කරන්නේ කාලයයි අපිව එක්තැන් කරන්නේ. පොඩි කාලේ මං කරපු දේවල් තමා හුතු තොපි දැන් කරන්නේ. කවුරුත් දන්නේ නෑ හරි පාර මොනාට කරන්නද ප්‍රතිප්‍රහාර. දවසක් ඒ මිනි පෙට්ටියේ ඉස්සරයි මහා පාර දිගේ වැලි දාන මගේ තාත්තා මගේ යාඥා වුණා. මගේ අයියා මගේ තාත්තා වුණා. දෛවයේ එක්කලා රණ්ඩු කරපු නම් මගේ ගමන අන්තේ සාක්ෂාත් වුණා. දිරපත් වෙවි කය නම් ගමනක් නෑ කුහක වෙන අය නම්. මාත් එක්ක මුළු ගමක් ඉන්නවා ගෑවිලවත් නෑ බය නම්. ගොඩක් සීන් දැක්කා මිනිස්සුන්ගේ වෙනස් වීම් දැක්කා. හැමෝගෙම රහස් හදවතේමයි ඒවා තාමත් හිතින් රැක්කා. නින්දා ආව ප්‍රශංසාසේ ගමන යා යුතුයි ආවාසේ. රාජාලියෙක් මෙන් දිස්වෙයි පියඹා යනවා මං ඉහළ ආකාසේ.. සුපිරි මරු ප්‍රබල වචන නම් එළ කිරි දැනෙනවා ඔළුවෙන් හදවතෙන් මෙහෙම යන් මරු ආතල් දෙන්නේ. මගේ මරු සුපිරි ට්‍රැක් එක ඕයි මේක. සිතුවිලිත් එක්ක හිත රඟපාන ආයෙත් කලින් දේවල් අරන් අදින්න ඒ ගිවුන ඒ ජීවිතේ මං අත්හැරලා දාලා. දේවල් ඒ වචන වලින් ලියනු බෑ. හදවතේ වචනෙන් නම් කියන්න බෑ. සරි සරයි හිත තනියෙම රෑ. අතරමං වුණොත් ආයෙත් ඉතින් ඉන්න බෑ. රෑ දවල් පසුතැවිල්ලෙන් පිරුණු නෑ තවත් හදවතක් නම් පිඟුණු පපෙට ගොදුරු වෙලා අඳුරු බෑ. ඒ අතර අත දේවල් දැන් දැන් මට මතකයි ලෝකෙ හිත බර වූ දැස දුක් මුසු සුසුමන් මෙකල කිරේ අපි තාමත් එන රිතුමන් වේදන හොරු හුව තනියෙන් නිවසේ කියන මය තහසු සිසාර පියුන් පමින්මා. ඇත්තටම කිව්වොත් එළකිරි මියුසික් ට්‍රැක් එකක් මේ එකතු වෙලා කරපු එකක් සුපිරි වැඩේ මරේ මරු. මේක චාට් එකේ ටොප් 1 වලට එනවා මේ වීක් එකේ. මං නම් කියන්නේ එනවා එනවා එනවාමයි. මොකද මේක ඒ තරම් මරු. ඒ හින්දා කට්ටිය සෙට් වෙලා ඉන්න එච්චරයි කියන්නේ. එහෙනම් ගිහිල්ලා එන්නම්. මම මේක බැලුවා කතා කරා. ඒක එතන ඉවරයි. දැන් මේක හරි ට්‍රැක් එක මරු එළකිරි. ඇත්තටම කිව්වොත් හර්ට් ටචින් කෙලින්ම ආය හොඳට ඇහුවොත් මේක මරුම මරු. මතක ඇතුව චැනල් එක සබ්ස්ක්‍රයිබ් කරලා සෙට් වෙලා ඊළඟ එක දාපු ගමන් බලන්න ලෑස්ති වෙලා ඉන්න. එළකිරි බුදු සරණයි අපි ගිහිල්ලා එන්න.